ආයුබෝවන්. අද අපි කතා කරන්නේ ටිකක් බරපතල ඒ වගේම හිත කම්පා කරන කතාවක් ගැන. ඔව් ඇත්තටම ලෝකෙම කම්පනයට පත් කරපු සිදුවීමක්. ඇනලීස් මිෂෙල්. මේ නම ඇහෙද්දිම ගොඩක් දෙනෙක්ට මතක් වෙන්නේ සමහර වෙලාවට චිත්‍රපටයක් වෙන්න පුළුවන්. ඒත් මේක චිත්‍රපටයක් නෙමෙයි. මේක ඇත්තටම වෙච්ච දෙයක්. ඒක තමයි. නූතන ඉතිහාසයේ වාර්තාව වුණු අර යක්ෂාවේශයක් කියලා කියන සිදුවීමක්. අපි බලමු මේකේ ඇත්ත නැත්ත සිදුවීම් දාමය කොහොමද දිගහැරුණේ කියලා. ඇනලිස් මිෂෙල් කියන්නේ යා ඉපදුනේ 1952 ජර්මනියේ බැවේරියා කියන ප්‍රදේශයේ. එයා හැදුනේ වැඩුනේ ගොඩක් තද කතෝලික පවුලක. මුලදී යා හරිම සාමාන්‍ය ටිකක් ලැජ්ජාශීලී කෙනෙක් විදිහට තමයි ඉඳලා තියෙන්නේ. සාමාන්‍ය ජීවිතයක්. එතකොට මේ වෙනස පටන් ගන්නෙ කොහොමද? ඒක තමයි. වයස 16 දී විතර එයාට එකපාරටම සිහි නැති වෙන්න, ඇඟ ගැහෙන්න එහෙම පටන් ගන්නවා. ඉතින් වෛද්‍යවරු මුලින්ම බලලා එයාලා හඳුන ගන්නවා මේක ටෙම්පරල් ලෝබ් එපිලෙප්සි කියලා. ඒ කියන්නේ මොලේ සම්බන්ධ අපස්මාර තත්වයක්. ඒ කියන්නේ වෛද්‍ය විද්‍යාත්මක පැහැදිලි කිරීමක් මුලින් තිබුණා. ඔව් තිබුණා. ඒත් එක්කම තමයි අනිත් ප්‍රශ්න පටන් ගන්නෙ. අර අපස්මාර තත්වයට එහා ගිය දේවල් වෙන්න පටන් ගන්නවා. මොන වගේ දේවල්ද? එයාට අමුතු කටහඬවල් ඇහෙනවා කියනවා. බය හිතෙන රූප පේනවා. එයාටම දැනෙනවා එයා ඇතුලේ මොකක් හරි අර යක්ෂ බලවේගයක් වගේ දෙයක් තියෙනවා කියලා. ඉතින් කාලයත් එක්ක මේ තත්ත්වය දරුණු වෙනවා. එයා ගොඩක් ප්‍රචණ්ඩකාරී වෙනවා. කෑම කන්නේ නැහැ. බිම නිදා ගන්නවා. ඉතින් අර ડોක්ටර්ස්ලා දුන්නු බෙහෙත් එපිලෙප්සි එක වලට ඉවන් කිසිම ප්‍රතිඵලයක් තිබුණේ නැද්ද? ඒක තමයි ගැටලුව උනේ. බෙහෙත් දුන්නට එයාගේ අර අසාමාන්‍ය හැසිරීම අර එයා කියන අත්දැකීම් අඩු වෙන්නෙම නැහැ. එතකොට තමයි අර දැඩි ආගමික පසුබිම තියෙන පවුලේ අය හිතන්න පටන් ගන්නේ මේක ලෙඩක් නෙමෙයි මේක අර යක්ෂාවේශයක් කියලා. ඉතින් එයාලා පල්ලියට යනවා. ඔව් එයාලා පල්ලියේ පිහිට පතනවා. මුලදී පල්ලිය ටිකක් අදිමදි කරනවා. ඒත් පස්සේ 1695 කතෝලික සභාවෙන් නිල අවසරයක් ලැබෙනවා පූජකවරු දෙන්නෙක්ට මේ එක්සෝසිසම්. එහෙම නැත්නම් යක්ෂයන් දුරු කිරීමේ චාරිත්‍ර පවත්වන්න. නිල අවසරයක් එක්කම. ඔව් වටිකාන්වේ අනුමැදියත් එක්ක මේක නිකන් කරන දෙයක් නෙවෙයි. යාළගේ අර රිචුවාලේ රොමානම් කියන පොතේ තියෙන විදිහටම තමයි කරන්නේ. ඒ කියන්නේ මාස 10ක් තිස්සේ චාරිත්‍ර 67ක්. ඒක ලොකු කාර්යයක් නේද? අති විශාල කාලයක් සහ වාර ගණනක්. ඒ කාලය තුල ඇනලිස්ගේ තත්වයක් තවත් නරක අතට හැරෙනවා විතරයි. කොහොමද? වාර්තාවල හැටියට එයා එක එක කටහඬවල වලින් කතා කරනවා. සමහර වෙලාවට සත්තු වගේ ගොරවනවා. එයා කියනවා ලූසිෆර්, කයින්, ජුදාස්, නීරෝ, හිට්ලර් වගේ යක්ෂයෝ 6 දෙනෙක් යාට ආවේශ වෙලා ඉන්නවා කියලා. කෑ ගහනවා, තමන්වම හපා ගන්නවා, බිත්තිවල ඔළුව ගහ ගන්නවා වගේ දේවල්. ඒ වගේම කෑම බීම ප්‍රතික්ෂේප කිරීමත් එන්නෙන්නම වැඩි වෙනවා. ඇත්තටම මේක අහගෙන ඉන්නත් අමාරුයි. මේ කතාව කොහොමද ඉවර වෙන්නේ? ඇනලිස් මිෂෙල් මැරෙනවා. මැරෙන හේතුව? නිල වෛද්‍ය වාර්තාවල තියෙන්නේ මන්ද පෝෂණය සහ විජලනය කියලා. ඒ කියන්නේ කෑම නොකා වතුර නොබී ඉඳලාම ශරීරය දුර්වල වෙලා. එයා මැරෙනකොට ඇඟ ගොඩක් කෙට්ටු වෙලා, දණහිස් දෙක බිඳිලා, ඇඟ පුරාම තුවාල තිබිලා තියෙනවා. අමෝ. ඊට පස්සේ නීතියෙන් මොකද උනේ? ඔව්. ඇගේ දෙමව්පියන්ටයි අර චාරිත්‍ර කරපු පූජකවරු දෙන්නටයි නඩු දැම්මා. චෝදනාව තමයි නොසැලකිලිමත් ලෙස මනුෂ්‍ය ඝාතනය කිරීම. ඒ කියන්නේ වෛද්‍ය ප්‍රතිකාර නොදී මේ චාරිත්‍ර විතරක් කරපු එකෙන් යාගේ මරණයට දායක වුණා කියලා. හරියටම නඩු විභාගයේදීත් ওই තර්කයම තමයි ආවේ. විත්‍ය කිව්වා, ඒ කියන්නේ දෙමව්පියෝ සහ පූජකවරු කිව්වා. එයාලා හිතුවේ මේක යක්ෂාවේශයක්, එයාලා කලේ ඒකට පිළියමක් කියලා. පැමිණිල්ල කිව්වේ නෑ, මේක දරුණු මානසික සහ ශාරීරික රෝගී තත්වයක්. මෙයාට අවශ්‍ය උනේ ડોක්ටර් කෙනෙක්ගෙන් බෙහෙත් කියලා. අවසාන තීන්දුව. උසාවිය තීන්දුව කළා දෙමව්පියෝයි පූජකයෝයි වරදකරුවන් කියලා. හැබැයි ලොකු දඬුවමක් දුන්නේ නැහැ. මාස 6ක අත්හිටවපු සිර දඬුවමක් තමයි නියම වුනේ. ඒ කියන්නේ පරිවාස කාලයක් එක්ක. ඉතින් මේ සිද්ධිය අදටත් මතභේදයට තුඩු දෙන කාරණයක්. අනිවාර්යයෙන්ම මිනිස්සු තාමත් බෙදිලා. සමහරු කියනවා මේක ඇත්ත යක්ෂාවේශයක් කියලා. තවත් අය කියනවා මේක වෛද්‍ය විද්‍යාවෙන් පැහැදිලි කරන්න පුළුවන්. හැබැයි අවාසනාවන්ත විදිහට වරදවා වටහා ගත්ත ප්‍රතිකාර මගහැරුණු තත්වයක් කියලා. අර The Exorcism of Emily Rose චිත්‍රපටියත් හැදුනේ මේ කතාව ඇසුරෙන් නේද? ඔව්. ඒක තමයි ප්‍රධාන ආభాෂය වුණේ. කවුරු මොන දේ විශ්වාස කරත් ඇනලිස්ට් වුණු දේ නම්
හරිම භයානකයි කනගාටුදායකයි. මේකෙන් පේන අර ඇදහිල්ලයි විද්‍යාවයි අතර ගැටුමකදී කෙනෙක් කොහොම අසරණ වෙන්න පුරවන්ද කියලා. ඒක ඇත්ත. අවසාන වශයෙන් අපිට හිතන්න ඉතුරු වෙන්නේ මෙවැනි අන්ත තත්වයන් වලදී මිනිසුන්ගේ ගැඹිරු විශ්වාස පද්ධති, ආගමික විශ්වාස, ඒ වගේම වෛද්‍ය විද්‍යාත්මක අවබෝධයේ කිනක ගැටෙනකොට ඇතිවෙන ප්‍රතිවිපාක කොයිතරම් බරපතල වෙන්න පුරවන්ද කියන එක. ඇත්තම හිතන්නට බොහෝ දේ ඉතිරි කරන කතාවක්.